අලි සේව් කියන ඔප්ෂන් එක ගැන අලි සේව් කියන එක ගැන නම් හැබැයි ඔයාලට දැන් තමයි දන්න ඇති මං හිතන විදිහට අලි සේව් කියන මේ එක දැන් තමත් ඔයාලා දන්න ඇති කියලා හිතනවා. හේතුව ඇවිල්ලා මෙන්න මේ ආකාරයට තමයි අලි සේව් කියන ඔප්ෂන් එක තියෙන්නේ. ඒක ඔයාලට මම පෙන්නන්න. අපි මේ විදිහට ගිහිල්ලා item එක උඩ ක්ලික් කරලා කලින් item එකම ගමුකෝ. ඒකේ අපිට බලා ගන්න පුළුවන් තියෙන්නේ මෙන්න මෙතනින් download දෙන්න පුළුවන්. එතකොට මේ මෙන්න මේ ගිහිල්ලා තියෙන ඊතල වගේ address ඒකෙන් download කරගන්න පුළුවන්. ඒක වීඩියෝ download කරන්න බෑ. අලි save එකෙන් පුළුවන් නැත්නම් description එක download කරන්න. ඒ කියන්නේ අලි hunt එකෙන් මීට වඩා ගොඩක් දේවල් කරන්න පුළුවන් කියලා තේරෙන්නේ නැති. මම අර කිව්වේ අර beginner කෙනෙක් විදිහට මේක මුලින්ම අර description හදාගන්න වගේ ඕන හින්දාම අලි save කියන එක ඒකත් අවශ්‍ය වෙනවා. ඒකත් එක